සක්වල සොහරු පන්ති කාමරේ ලබා තීමේ වැඩසටහනේ 316 වැනි අදියර මන්නාරම කරුන්ද කණ්ඩාය රෝමානු කතෝලික දමිළ මහාවිද්‍යාලය කේන්ද්‍ර කරගනිමින් පැවැත්වුණා. එම විද්‍යාලයට රුපියල් ලක්ෂ 12කට ආසන්න සොහරු පන්ති කාමර උපකරණ ලබා දීමට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස කටයුතු කර තිබුණා. පළාත් සභාව හරහා ක්‍රියාත්මක වෙන පාසල් පද්ධතියට ප්‍රමාණවත් මුදල් ලබා දෙන්නට බොහෝ කාලයක් මුළුල්ලේ මැදි මාණ්ඩු කටයුතු කළා නැහැ. ඒක උතුරු පළාතට පමණක් නෙවෙයි, නැගෙනහිර පළාතට පමණක් නෙවෙයි, රටේ පළාත් 9ටම බලපාන සංකීර්ණ කැටලුවක්. අපි දැනුමෙන් සන්නද්ධව පොහොසත් රටක් ගොඩනගමු. DP Education. පළාත් සභාව පිහිටවුවට මදි, 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැන කතා කරාට මදි. ඒ નિયમિત බලතලත් සමග ඒ සංවර්ධන වැඩ කටයුතු අවශ්‍ය ප්‍රතිපාදන ලබා දෙන්නට මැදිම ආණ්ඩුව කැප වෙන්නට අපි මේ අඩුපාඩුවේ වරද નિවැරදි කර මම කියන්න කැමතියි. අපේ ප්‍රතිපත්තිය සංහිඳියාව සහෝදරත්වය මිත්‍රශීලීත්වය එකමුතු භාවය ශ්‍රී ලාංකිකත්වයේ කියන නාමය තුල අපි ඉදිරියට යන්නට ඕන. ජාති ભેද ආගම් ભેද නතර කර දමු. එක අම්මගේ තාත්තගේ දුව දරුවන් හැටියට අපි එකට ගමනක් යන්නට ඕන. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.